සුබ දවසක් කියලා පිළිගන්නවා කිසිඳු ටෙක් ෂෝ YouTube channel එකට. ඕගොල්ලන්ට තමම ගෙනල්ලා දෙන්නේ කොහොමද ඔයා එදිනදා ජීවිතේ යම් කිසි වැඩක් කර ඉඳද්දි ෆෝන් එක එක්ක charger එකට ගහලා හරි ෆෝන් එක පැත්තකින් තියලා තියෙද්දි කෝල් එකක් ආවොත් ඒ කෝල් එක එන්නේ කාගෙන්ද කියලා ටක් ගාලා ඔයාට අඳුර ගන්න පුළුවන් වෙන විදිහට ෆෝන් එකට කෝල් එක එන එක්කෙනාගේ නම ෆෝන් එකේ announce කරන විදිහට කොහොමද හදාගන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඔයගොල්ලෝ මේ වැඩේ කරන්න ඔයගොල්ලෝ ඩයල් පෑඩ් එක මුලින්ම ඕපන් කරගන්න ඕනේ. මම මේ විදිහට ඩයල් පෑඩ් එක ඕපන් කරගන්නවා. ඊපස්සේ අයිනේ තියෙන ඩොට් තුන ක්ලික් කරලා settings වලට යන්න ඕනේ. මේ විදිහට ඩොට් තුන ක්ලික් කරලා settings වලට යනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන answering and ending calls කියලා එකක් තියෙනවා. එතන ක්ලික් කරලා read caller names allowed කියලා එකක් තියෙනවා. ඒ ක්ලික් කරලා මෙතනට ටික් එක දාගන්න ඕනේ. ටික් එක දාලා තමයි ඔයගොල්ලන්ට වෙනවා with bluetooth or headset only කියලා එකක් තියෙනවා. ඒකෙන් වෙන්නේ ඔයගොල්ලෝ bluetooth headset එකක් හරි earphone එකක් හරි connect කරන් හිටියොත් විතරයි එකට දාලා තියද්දි මේක ඇහෙන්නේ. ඒක නිසා මම always දා ගන්නවා. එහෙම නැතුව සාමාන්‍ය විදිහට ඇහෙන්න ඕන නිසා. දැන් මම කෝල් එකක් කරන් පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මම ෆෝන් එකෙන් තමයි කෝල් එක ගන්න. Mother. එහෙනම් ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට තමයි මේ වැඩේ වෙන්නේ කියලා. එහෙනම් මේ වීඩියෝ එක වෙන කෙනෙක්ටත් වැදගත් වෙයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එක share කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, subscribe කරන්න. මේ වීඩියෝ එකේ තියෙන වැරදි අඩුපාඩු පහලින් කමෙන්ට් කරන්න. මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඒවත් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හමු.